පැත්තම මෝහිනී ඉන්න තැනක් තියෙනවා ලංකාවේ. හැම හන්දියක් ගානේ මෝහිනී නෑ. තම කතාව මේක තමයි මෝහිනීගේ උපත සිද්ධ වෙච්ච කතාව. බදුල්ල පැත්තේ තියෙන ඌව ප්‍රොවින්ස් වල බදුල්ල පැත්තේ තියෙනවා කන්දක්. හරි මම මේ කතාව ඔල වල එහෙම කියලා තියෙනවා. නමුනුකුල කන්ද. අඩි මං හිතන්නේ අඩි 6680ක් දොකද උසයි. අන්න ඒ කන්දේ ගොඩාක් කල් හොඳේ මේ ඇත්තම කතාව මේක තමයි මෝහිනීගේ උපත සිද්ධ වෙච්ච කතාව. ඒ කන්ද ආශ්‍රිත පොඩි ගම්මානයක් තිබිලා තියෙනවා. මේ ගම්මානයේ ජීවත් වෙලා ඉඳලා තියෙනවා දුප්පත් වගේ පවුලක ගෑනු ළමයෙක්, ලස්සන ගෑනු ළමයෙක්. එයාගේ නම රන්මලි. රන්මලි කියන ලස්සන ගෑනු ළමයෙක් ඉඳලා තියෙනවා. මේ ගෑනු ළමයා පෙම්හාදකමක් ඇති කරගෙන තියෙනවා පොඩ්ඩක් පොහොසත් පැලැන්තියේ කොල්ලෙක් එක්ක. ඉතින් අර හැමෝටම වෙන දේ සිද්ධ වෙලා තියෙනවා ගෙදරින් අකමැති වෙලා. ඉතින් මොකද කරලා තියෙන්නේ? මේ දෙන්නා පැනලා යනවා මේ කන්ද. ගිහලා කන්ද ජීවත් වෙනවා. කන්ද ජීවත් වෙනකොට ටික කාලයක් ජීවත් වෙනකොට ඉතින් මේගොල්ලන්ට බබෙක් හම්බ වෙනවා. ඒ කොහොමද අහන්න එපා. ඒ කැල්ල කිව්වේ නෑ නේද නෙමෙයි. ඒක ඕනේ නෑ ඉන්නකො කොහොම හරි හම්බුණා. දරුවෙක් හම්බ වෙනවා, පොඩි බබෙක් හම්බ වෙනවා. දැන් චූටි බබා. ටිකක් කල් ඔහොම කාලය ගත වෙනකොට මේ කොල්ලටයි මේ හස්බන්ඩ්ටයි මේ පොඩි ළමයාටයි උණ හැදෙනවා. ඒ කියන්නේ කැලෑ උණ කියලා කියන්නේ නමක් කමක් නෑ. නිකන් වෛරස් උණක් හැදෙනවා. බෙහෙත් ජාතිත් හොයාගන්න නෑ. හැබැයි රන්මලිට මේ ලෙඩේ හැදෙන්නේ නෑ. මෙයා මොකද කරන්නේ? කන්ද මුදුනට යනවා බෙහෙත් ඖෂධ අරගෙන එන්න. බෙහෙත් පැළෑටි මොනවා හරි අරගෙන එන්න, කසාය හදලා දෙන්න, මොකක් හරි දෙයකට බෙහෙත් පැළ හොයාගෙන එන්න කියලා මෙයා යනවා. අදටත් මේ නමුනුකුල කන්ද ආශ්‍රිත වෙන ලොකු ගෝන්නු, ලොකු අන්තට්ටු තියෙන ගෝන්නු ඉන්නවා. මේ ගෝනෙක් ඇවිල්ලා මේ ගුහාවට අර පොඩි ළමයාවයි අර කොල්ලවයි ඇනලා පාගලා මරලා දානවා. රන්මලි මේ මුකුත් දන්නේ නෑ. එයා අර බෙහෙත් පැළ එහෙම ඔක්කොම අරගෙන ආපහු ගුහාවට එනවා. එනකොට මෙයා දකිනවා ඔක්කොම අවුස්සලා දාලා ගිහින් බලනවා එයාගේ ස්වාමි පුරුෂයා ළඟට ඇනලා මරලා. පොඩි ළමයා ගාවට ගිහින් බලනවා ඌවත් පාගලා මරලා. ඊට පස්සේ එයා ආපු දුකට මේ චූටි ළමයාවත් අතට අරගෙන මේ අඩි 6680ක් උඩ කන්ද මුදුනට ගිහිල්ලා ඉතින් පහළට පැනලා සියදිවි නසා. ඒ සියදිවි නසා ගන්න වෙලාවේ එයාගේ හිතට ඇවිල්ලා තියෙන හැඟීමක් අපිට මේ දේ සිද්ධ වුණේ අර ගමේ මිනිස්සු අපට විරුද්ධ වෙච්ච හින්දා කියලා සියලුම මිනිස්සු ගැන වෛරයක් බැඳගෙන තමයි මෙතනින් පහළට පැනලා තියෙන්නේ. අදටත් ඒ ආත්මය අර ළමයාවත් වඩාගෙන මේ කන්ද ආශ්‍රිතව සැරිසරනවා. ඒක ඇත්ත කතාවක්. මේ කන්ද යනවා ඔය කැම්පින් වලට එහෙම මේ කන්දට යනවා නමුනුකුල කන්දට කැම්පින් කරන්න එහෙම යනවා. ඒ ගියපු ගොඩාක් අය දැකලා තියෙනවා සුදු පාට ඡායාවක් ළමයෙක් වඩාගෙන කෑ ගහගෙන ඇවිදගෙන යනවා. අදටත් ඒක තියෙනවා. ඔන්න ඔක තමයි ඇත්තම කතාව.